ඔයාගේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් ඔයාගේ නෝට්බුක් එකේ තියෙන මේ වෙනකොට 3.5mm හෙඩ්ෆෝන් ජැක් එක වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන්. එහෙම නැත්නම් ඒකට මොනවා හරි එරර්ස් ඇවිල්ලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ තියෙන 3.5mm හෙඩ්ෆෝන් ජැක් එකේ ඇතුළට කැඩලා ඩැමේජ් වෙලා ඇත්ත හිර වෙලා තියෙන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති කොහොමද මම ඊට පස්සේ හෙඩ්ෆෝන් එකක් කනෙක්ට් කරන්නේ? එහෙම නැත්නම් මම කොහොමද මයික්‍රොෆෝන් එකක් කනෙක්ට් කරන්නේ? වගේ ප්‍රශ්න ඔයාටත් ඇවිල්ලා තියෙන. එහෙම නැත්නම් ඔයා ගාව තියෙන කම්පියුටර් එකේ මේ වගේ එක පෝට් එකක් බලා ගන්න නැතුව ඇති. ඉතින් අද අපි මෙයාලා තියෙන ඔයාලට ගොඩක්ම බජට් එහෙම නැත්නම් බජට් ප්‍රයිස් රේන්ජ් එකේ බයි කරන්න පුළුවන් වෙන මෙන්න මේ වගේ චූටි ඕනම කම්පියුටර් එකකට ඔයාගේ ඕනම කම්පියුටර් එකකට ඔයාගේ ඕනම ලැප්ටොප් එකකට ඔයාගේ ඕනම ඩෙස්ක්ටොප් එකකට USB through connect කරගන්න පුළුවන් විදිය මෙන්න මේ වගේ USB 3D sound card එකක්. ඉතින් අද අපි මේක unbox කරලා ඔයගොල්ලෝ තමයි මේක මොන වගේද කියලා මේක use කරන්න කොහොමද කියලා කතා කරලා අද බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. නම් let's go to the today video. ඔයාලට ඉතින් ඔයාලට මේක ඕනම තැනකින් බයි කරන්න පුළුවන්. ඉතින් මම නම් මේක බයි කරේ රුපියල් 450කට වගේ ඩලාර්ස් එකකින්. ඉතින් ඔයාලට කැමති තැනකින් මේක බයි කරන්න පුළුවන්. ඕකේ ඉතින් අපි එහෙනම් මේක වැඩි කරගෙන තු අන්බොක්ස් කරමු. මොකද අපිට මේක ගැන about එකක් නෑ ලොකුවට කතා කරන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ මෙන්න මේ cover එකේ sound audio control එක වගේම තමයි support radio sound AC3 and virtual 5.1 soundtrack එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙනවා. යට the best environment flow game DVD music එක තමයි elite 3D sound 5.5T කියලා බයා ගන්න පුළුවන් වෙනවා. මේකේ වගේ තමයි මෙයාලා ගැන පොඩි introduction එකක් වගේ තමයි මේකෙන් මොනවද කරන්න පුළුවන් වගේ දේවල් ටික මේ පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඕකේ අපි එහෙනම් මේක මේ විදිහට open කරගමු. ඉතින් මේ විදිහට අපිට සරලව open කරගන්න පුළුවන්. ඊට පස්සේ වෙන මේ කොළ කෑල්ල ඕන නම් අයින් කරගෙන මෙන්න මේ විදිහට අපේ USB sound card එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම buy කරලා දෙන්නේ blue color version එක. ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්. ඉතින් අපිට උඩ බලා ගන්න පුළුවන් 3D sound කියලා brand කරලා තියෙනවා. ඕකේ අපිට මෙතන ports දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන එක port එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන අපේ microphone එක connect කරන්න. ඒ වගේම තමයි අපිට තවත් port එකක් බලා ගන්න පුළුවන් වෙන headphone jack එක connect කරගන්න. ඉතින් දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා. ඉතින් අපි කොහොමද මේක connect කරගන්නේ අපේ computer එකට නැත්නම් අපේ laptop එකට අපේ notebook එකට කියලා. මොකද ඔයා ගාව තියෙන headphone එකේ එහෙම නැත්නම් hand free එකේ microphone එක තියෙන නැත්තේ එක port එකක් විතරයි. ඉතින් අපි බලමු දැන් මේකට කොහොමද ඔයා ගාව තියෙන headphone එක connect කරන්නේ ඔයා ගාව තියෙන එක port එක use කරලා. ඉතින් ඔයාලට පුළුවන් වෙනවා මෙන්න මේකේ double 3.5mm jack එක තියෙන cable එකක් buy කරන්න. ඉතින් මේක buy කරන්න බැරි නම් ඔයාලගේ සමහර විට headphone box එක බලන්න පොඩ්ඩක් headphone එක use කරනවා නම් headphone box එක අනිවාර්යෙන් මේ වගේ cable එකක් එනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ මේකේ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට headphone එක මාක් එකක් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙනවා microphone එක මාක් එකක් එක්ක මෙතන අපිට microphone එක connect කරන්න mention කරලා තියෙනවා. ඉතින් අපිට අපේ sound card එක බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට mention කරලා තියෙනවා. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට mention කරලා තියෙන තැන් දෙකට මේ port දෙක connect කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට headphone එකට අදාළ එක headphone එකටත් ඔය තමයි microphone එකට අදාළ port එක මේ විදිහට microphone එකට සරලවම connect කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා ගාව තියෙන අපි හිතමු headphone එක. ඉතින් මම මේක connect කරන්න යන microphone එකක්. ඉතින් මේ විදිහට මම microphone එක මේකට connect කරනවා. ඉතින් microphone එක ඊට පස්සේ ඔයාලට connect කරලා කරන්න තියෙන්නේ මෙන්න මේක මේ විදිහට කෙලින්ම ඔයාගේ USB port එකට connect කරන එක. ඔයාගේ laptop එකේ එහෙම නැත්නම් desktop එකේ තියෙන. ඊට පස්සේ ඔයාලා බලා ගන්න ඕන මෙන්න මෙතන red color light එකකින් indicate කරනවා right මේක දැන් okay. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක plug and play නිසා ඔයාලට කිසිම software මොනවද install කරන්න දෙයක් නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ මේක connect කරාට පස්සේ ඔයාගේ වැඩ කටයුතු ඔයාලට ඕන microphone එකකින් voice එක record කරගන්න. එහෙම නැත්නම් ඔයාලට headphone එකෙන් සින්දුහන් වගේ දේවල් කරන්න ලේසියෙන්ම පුළුවන්. ඉතින් already ඉතින් ඔයාලට මෙන්න මේ වගේ චෝටි tech gadget වගේම ඔයාලට ඕන නම් අලි tech gadget උනත් ඔයාලට පුළුවන් MrAchiYa YouTube channel subscribe කරලා notification bell එක all කරත් මේ වගේ වටිනා content එකක් දාපුවා ඉස්සරහට miss නොවෙන බලන්න. මේ වගේ තමයි ඔයාලට පුළුවන් අපිව like කරන්න follow කරන්න comment කරන්න. මේ වගේ තමයි ඔයාගේ අදහස් අනුව comment එකක් දාන්න. අලුත් වීඩියෝ සෙට් එකක් මොකද ටටා බයි. ඔයාලට මොනවා අලුතෙන් මොන ප්‍රයක් තියෙනවා නම් ඒ දේවල් රික්වෙස්ට් කරගෙන යන්න. එහෙනම් හැමෝටම ටටා බයි see you ජය. Mama MrAchiYa. Good luck. Welcome to AchiZ Production. Visit our website www.mrachiya.com.